ආයිබෝවන් කැල්ටෙක් LK YouTube channel එකට ඔබ මම සාදරයෙන් පිළිගන්නවා. අද මම මේ වීඩියෝෙන් ඔයාලට කියලා දෙන්නේ මෙන්න මේ වගේ NE555 පාවිච්චි කරලා හදාගන්න පුළුවන් ඩෝබෙල් එකක්. ඉතින් මෙන්න මේක මේ බටන් එක ප්‍රෙස් කරද්දි මෙන්න මේ විදිහට තමයි වැඩ කරන්නේ. අපි දැන් පියවරෙන් පියවර බලමු මේ කොහොමද හදාගන්නේ කියලා. හරි දැන් අපේ ඩෝබෙල් එක අපි හදාගෙන ඉවරයි. ඊට පස්සේ බලමු මේ කොහොමද වැඩ කරන්නේ කියලා. අපි මේ සර්කිට් එක යොදාගත්තු මේ බටන් එක මෙහෙම ප්‍රෙස් කරනකොට බෙල් එක වැඩ කරනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක ඔයාලා ගෙදරට හදලා පාවිච්චි කරන්න. එහෙමත් නැත්නම් ස්කූල් ප්‍රොජෙක්ට් එකක් විදියට හදලා පාවිච්චි කරන්න. ඉතින් මේ වීඩියෝ එක තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න කියලා මම ඉල්ලීමක් කරනවා. අදට මම මේ වීඩියෝ එක සමුගන්නවා. වීඩියෝ එක බලපු සියලුම දෙනාට ස්තුතියි.